ඔයාලා හැමෝම ආදරෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් අද මම unboxing කරන්නේ 5-in-1 beauty care massager කියන මේ product එක. ඉතින් අපි බලමු මේ product එකේ මොනවද තියෙන්නේ කියලා. මේ පළවෙනි massage එක තමයි rolling massage එක. ඇත්තටම මේක අපිට උපකාරී වෙනවා අපි කාලය සමග වයසට යනවා, අපේ මුහුණ රැලි වැටීම සිද්ධ වෙනවා, අනිත් ස්වභාවයෙන් අපිට මිදීමට උපකාරී වෙනවා. ඒ වගේම අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් අපේ මුහුණේ තියෙන ලේ ගමනාගමනය හොඳ ආකාරව සිද්ධ කරන්න. මේක ක්‍රෝඩ් පොලිෂ් බ්‍රෂ් එක. එතකොට මේක ගොඩක් වෙලාවට යූස් කරන්නේ අපේ තියෙන ඝනකම සම මතු පිට කපා දැමීම සිදුකරන ගොඩක් වෙලාවට මේක පාවිච්චි කරන්නේ යටිපතුල් වලට අපේ එල්බෝ එකට. තුන්වෙනි මසාජ් එක තමයි latex soft sponge massage එක. මේක ගොඩාක් soft massage එකක්. එතකොට මේක අපි ගොඩාක් වෙලාවට යූස් කරන්නේ අපේ ඇස් දෙක වටා. ඒ වගේම අපේ කම් මුල් මසාජ් කරගන්න. මේක තමයි මේකප් ස්පොන්ජ් මසාජර් එක. ගොඩක් වෙලාවට මේකප් රිමූව් කරන්න යූස් කරන්න පුළුවන්. ඒ වගේම නෝමල් ස්කින් එක ක්ලීන් කරන්න ඔයාලා පාවිච්චි කරන ෆේස් වොෂ් එකක් එක්ක මේක යූස් කරන්න පුළුවන්. සොෆ්ට් බ්‍රෂ් මසාජ් එක පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට ඕනම අවස්ථාවකදී. එතකොට ගොඩක් වෙලාවට මතක තියාගන්න මේ බ්‍රෂස් යූස් කරද්දී ඔයාලගේ මූණ ඩ්‍රයි වෙන්න නැති යන්න එපා. ඔයාලා පාවිච්චි කරන ක්‍රීම් එකක්, ෆේස් වොෂ් එකක්, සබන් එකක් එක්ක යූස් කරන්න. මේ හැන්ඩි ටූල් එකට තමයි අපේ බ්‍රෂස් අපි සෙට් කරලා අපි ඕන වෙලාවට යූස් කරන්න. ඉතින් ඔයාලට මොකද්ද පාවිච්චි කරන්න අවශ්‍ය ෆන්ක්ෂන් එක අනුව ඔයාලා මේක චේන්ජ් කරගන්න. චේන්ජ් කරලා මෙන්න මේ විදිහට ඒක වෙනස් කරගන්න ඔයාලට කැමති විදිහට. ඒතකොට මේකෙදී අපිට තියෙනවා සාමාන්‍යයෙන් ඔන් එක ලෝ, එතකොට හයි කියලා බටන්ස් තුනක්. ඔයාලට අවශ්‍ය විදිහට ඒක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඔයාලගේ මූණට. ඔයාලා ඇප්ලයි කරන ආකාරයට. එතකොට අපි මේක පාවිච්චි කරද්දි මේක ඉලෙක්ට්‍රික් නෙමෙයි. මේකට බැටරිස් දෙකක් තමයි යූස් කරන්නේ. අපි පාවිච්චි කරන සාමාන්‍ය බැටරිස් දෙකක් තමයි මේකට ඇත්තටම අපි මේක දාන්න ඕනේ. ඉතින් මම දාලා පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මේ විදිහට තමයි අපි මේ මසාජ් එක ඔන් කරාම ඔයාලට පේන්නේ. ඒකට ඔයාලගේ ස්කින් එකට ඔයාලට මේක ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට කැමති මසාජ් එකක් යූස් කරලා. දැන් මම පෙන්නන්නේ කොහොමද මේක වෙනස් කරගන්නේ කියලා. වෙන බ්‍රෂ් එකකට අපිට මාරු වෙන්න ඕන වුණාම ඔයාලට හරිම ලේසි මේ විදිහට ඒක ඇඩ්ජස්ට් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයාලටත් කැමති නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි නැවත මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනතුරු අපිට සුබ දවසක්. ටිකටම මාත් එක්ක රැඳෙන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා.